වැඩිපුර ලාභ ගන්න පුළුවන් කොහෙද? අන්න එතෙන්ට තමයි මිනිස්සු ගොඩක් එකතු වෙන්නේ. ඉතින් මං අර කලින් කතා කරපු ඩිවෙලොපර් ඔෆිස් එකට තමයි මං දැන් මේ ඇවිල්ලා ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර සෙනඟක් මේ වෙනකොට මෙතෙන්ට එකතු වෙලා තියෙනවද කියලා. ඉතින් ශ්‍රී ලාංකිකයිනි මේ ඔයාට ඉන්වෙස්ට් කරන්න තියෙන හොඳම අවස්ථාව, ඒ වගේම ලේසිම අවස්ථාව. මේ තමයි මං ඔයාට කියපු මේ බීච් ෆ්‍රන්ට් ප්‍රොපර්ටි එක. මේ තියෙන ABC මේ ටවර්ස් තුනම මේ වෙනකොට ලොන්ච් කරලා ඉවරයි. මෙතන තියෙන D සහ E towers දෙක විතරයි තව ලොන්ච් කරන්න තියෙන්නේ. ඉතින් මේක හරිම ලේසි විදිහට තමයි ඔයාලට ගන්න තියෙන්නේ. මුලින් 5%ක ඩවුන් පේමන්ට් එකක් කරන්න ඕනේ. ඊට පස්සේ one bedroom apartment එකක් නම් මාසෙට ඩිරාම් 3150යි. ඒ වගේම තමයි two bedroom නම් 4500යි, three bedroom නම් 6500යි. මේ විදිහේ easy payment plan එකක් තියෙන්නේ. ඒ වගේම තමයි ලොකේෂන් එක ගත්තොත් මෙතන ඉඳන් ළඟම මෙට්‍රෝ ස්ටේෂන් එකට විනාඩි 6යි, ඩුබායි එයාපෝට් එකට විනාඩි 10යි, ඒ වගේම තමයි ෂාජා එයාපෝට් එකට විනාඩි 17යි. මේ වගේ ප්‍රයිම් ලොකේෂන් එක තමයි තියෙන්නේ. ඒ වගේ තමයි බීච් ෆ්‍රන්ට් ප්‍රොපර්ටි එකක්. ඒ වගේම මේක ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් පල්ලෙහාන් මගේ නම්බර් එකේ තියෙනවා. දැන්මම කෝල් එකක් දෙන්න.